අයිබෝවන් ආදරණීය දරුවනේ මම තවත් ගැටලුවක් ඔබට ඉදිරිපත් කරන්න හදන්නේ මේක මං ඔයාලවම කරවන්නයි බලාපොරොත්තුව ඒ නිසා මේ කොලේකුයි පෑනකුයි අතේ නැත්තම් වීඩියෝ එක පොඩ්ඩක් නවත්තලා කොලේකුයි පැන්සලකුයි අතට ගන්න කොළ දෙකක් තිබුණත් කමන්නේ හොඳයි දැන් එහෙනම් අපි වැඩේ කරගෙන යමු මේකයි විදිහ දැන් ඔයාතේ කොලේ පැන්සල් කොළ දෙකකුයි පැන්සල් දෙකකුයි තියෙනවා දැන් මම මේ කියන විදිහටම ඔයත් වැඩේ කරගෙන යන්න ඔන්න අපි පළවෙනි උපදේශය තේරුම් ගන්නවා. මේ උපදේශය කියවන්න පුතේ මාත් එක්කම. මම ලේස් පොයින්ට් එකනොත් පෙන්නන්නම් පුතාට. පුතා මේක කියවන්න. හරි? කියන්න වෙළඳ සැලක. ඔන්න වෙළඳ සැලක් තිබුණා. අඹ හා peer. අඹයි peerයි පළතුරුනේ. යන පළතුරු ඇත. දැන් ඔබ තේරුණාද? වෙළඳ සැලක කියන වෙළඳ සැලක් තිබුණා. අඹ හා peer, අඹයි peerයි කියන පළතුරු තිබුණා. ජාත් දෙක. ඔන්න ඔක පුතේ කොල්ලේ එක අපි සටහන් කරගන්න. ඕකට තමයි පැන්සලක් ගත්තේ. හොඳේ මං කොළ දෙකක් ගන්න කිව්වනේ. දැන් එක කොළයක පුතාට හිතෙන විදිහට ලකුණු කරන්න ඕක බලන්න. අඹ කියනට අයන්න peer කියනට පයන්න ලිව්වත් ඇති. ලකුණු කරන්න බලන්න. චූටි වෙලා මන් දෙන ඉක්මනට ලකුණු කරන්න. හරි. දැන් බලන්න සර් ලකුණු කරපු විදිහට ලකුණු කරේ කියලා. ওই විදිහටම නැතත් කමන්නේ. ওই පළතුරු කියන එක නැතත් කමන්නේ. අඹ peer කියලා ලිව්වනම් ඇති. අයන්නයි පයන්නයි ලිව්වත් ප්‍රමාණවත්. පුතාට මං කොළ දෙකක් ගන්න කිව්වේ පුතා ලකුණු කරපු විදිහ මේ විදිහ නෙමෙයි නම් දැන් අනිත් කොලේ මල් සර් ලියපු විදිහට ලියාගන්න. ටක් ගාලා ලියන්න. පළතුරු කියලා ලියන්න එපා. පයන්න ලියන්න. අඹ කියන්න අයන්න ලියන්න. peer කියන්න පයන්න ලියන්න. ඇති. හොඳයි. දැන් බලන්න ආපහු අපි ඊළඟ උපදේශයට යනවා. කියවන්න මාත් එක්ක මේ ලේස් පොයින්ට් එකත් ගන්න. බෝංචි කරවිල. බෝංචි කරවිල සහ කැරන්. අය බලන්න බෝංචි කරවිල සහ කැරන් යන වර්ග යන එළවලු වර්ග ඇත. යන එළවලු වර්ග ඇත. තුනක් කියුණා නේද? ඕකත් පුතේ දැන් කටුකොලේට ගන්න ඕනේ. හොඳයි බලන්න දැන් චණ්ඩියෙක් නම් ටක් ගාලා පුතා ගාව ලියපු පළවෙනි කොලේ ඕකත් සටහන් කරන්න කිසියම් ක්‍රමයකට. පස්සේ සර් සටහන් කරලා පෙන්නන්න. ඉක්මනට සටහන් කරන්න. ඔය බෝංචි වලට බොයන්න, කාර වලට කයන්න, එහෙම ලියන්න. කැරට් වලට කයන්න ඇති. රයිට්. දැන් බලන්න සර් සටහන් කළේ කොහොමද කියලා. ඒ ලෙවලු කියන එක මොනිත් නෑ. යන්න හරි ලිව්වනම් ඒ ප්‍රමාණවත්. බොයන්න කයන්න කෑන්න තිබුණත් ඇති. දැන් අර පුතාගේ අනිත් දෙවෙනි කොලේ මේ සර් කියපු විදිහට නෙමෙයි නම් තියෙන්නේ. ඒකේ සටහන් කරගන්න ඕක. එක්පන්ට සටහන් කරන බොයන්න කයන්න කෑන්න ලියන්න ඇති. හරි. දැන් දරුවනේ අපි ඊළඟ උපදේශයට යනවා. දැන් ඊළඟ උපදේශයට යනවා. ඔන්න අපි ඊළඟ උපදේශයට යනවා මෙන්න මෙහෙම. හොඳේ දැන් වැඩ නවත්තන්න. දැන් මාත් එක්ක මේ කියවන්න. මේ වෙනකොට තියෙන තොරතුරු අපි දන්නවා පළතුරු දෙකක් අපිට දීලා තියෙනවා කොලේ තියෙනවා දැන් උඩ මේවා කියවන්න ඕනේ එළවලු තුනක් තියෙනවා ඒකත් දැන් අපේ කටුකොලේ තියෙනවා මෙතන එහා කියවන්න ඕනේ දැන් කියමු මෙම වැළඳ සැලට ගිය ගීතානිට ඔයා කියලා හිතන්නකෝ ගීතානි මං හිතන්නේ මම කියලා ඔන්න මෙන්න මේ බඩු තියෙන වැළඳ සැලට ගියා ඔයා ගියේ පළතුරක් කියන්නේ බෝංචිද කරවිලද නැහැනේ අඹ එහෙම නැත්නම් peerනේ පළතුරක් කියන්නේ. ඔන්න ඒකත් තේරුම් ගත්තා. එක එක ගන්න පළතුරක් කා එළවලු වර්ග එකක්. එළවලු වර්ග එකක් කියන්නේ ඒකත් තේරුම් අරගෙන. අර කටුකොලේ බලන්න ඕනේ දැන්. එළවලු වර්ගයක් කියන්නේ අඹ peer නෙමෙයිනේ. එළවලු වර්ග එකක් කියලානේ කියන්නේ මේ තියෙන්නේ එකක්. එක්ක බෝංචි නැත්නම් කරවිල නැත්නම් කැරට්. අවුන දැන් කතාව පළතුරක් ඕනේ එළවලු වර්ග එකක් ඕනේ. එකක් මිලදී ගත හැකි ආකාර. මෙන්න මේක වැද. ආකාර කියන්නේ පුතේ විදි එක එක විදි එක එක ක්‍රම. කීයක් තිබේද? එක එක විදි කීයක් තියෙනවද කියලා අහනවා. ඔන්න මම එකක් ලකුණු කරනවා. පුතා ඊට පස්සේ අනිත් ටික ලකුණු කරන්න ඕනේ. ඔන්න බලන්නකෝ දැන් මේ ගීතානිට අපිනේ ගීතානේ ඔයා ගීතානේ මාත් ගීතානේ කියලා හිතන්න. ගීතාන්ට පළතුරක් මේ එයා අඹ ගත්තා. හා එළවලු වර්ග එකක් මේ ගත්තා. ඔන්න ඔක එක විදිහක්නේ. මේ ආකාර කියන්නේ තව විදි කොච්චර තියෙනවද කියලා අහන්නේ. දැන් පුතා ඒගොල්ලේ පුතා ලකුණු කරන්න බලන්න අඹත් එක්ක එළවලු ගන්න පුළුවන් ආකාර. ලකුණු කරන්න බලන්න ඉක්මනට. උලවන්න peerත් එකක් ලකුණු කරන්න කමන්නේ. ඔයගේ ඊතලෙන් ලකුණු කරන්න. හරි. දැන් ඇති. දැන් තව ලකුණු කරේ නැත්තම් නවත්තන්න කමන්නේ. ඔන්න බලන්න දැන් එක ආකාරයක් මොකද්ද සර් ලකුණු කරේ අඹ බෝංචි. එයි පළතුරක් හා එළවලු වර්ග එකක් හරිනේ. ඊළඟට ඔන්න බලන්න අඹ කරවිල. එක වෙන ආකාරයක්නේ. ඉස්සෙල්ලා හිටියේ බෝංචි දැන් ඉන්නේ කරවිලනේ. අන්න තව ආකාර. මේ ආකාරනේ යන්නේ මේ. ලේස් පොයින්ට් එක බලන්න. ආකාර. කීයක් තියෙනවද කියලා අහන්න ඕන එකක් ගත්තා. තව එකක්. අඹ කැරට්. දැන් මේක වෙනයිනේ. අඹ එක උනාට දැන් කැරට්නේ.
බෝංචිත් නෙමෙයි කරවිලත් නෙමෙයි කැරට්. ඒක වෙන ආකාරය. මේ ආකාරනේ අන්න මෙන්න මේකට අපි උත්තර ලියන්නේ. දැන් ආකාර 3ක් හම්බ වුණා නේද? හරි. peerත් පළතුරන්නේ පුතේ peer එකක් තව ආකාර තියෙනවා. පුතාව ලකුණු කරලත් ඇති. දැන් හොරෙන් ලකුණු කරන්න එපා. මං කියලා කරන අහින්න. දැන් මම ওই තියෙන තුන ඉස්සෙල්ලා අයින් කරන්නම් පුතාට පොඩ අවුල් නිසා. හොඳේ. ඔන්න මම මෙතන ලියාගත්ත නම් ආකාර 3ක් අපි ලකුණු කරා කියලා. දැන් මම මේ තුන අයින් කළා. පුතාවක මකන්න යන්න එපා. හොඳේ. මම වෙනම පෙන්වන්න ඕනේ මේ කරන්නේ. දැන් peerත් එක්ක ඔන්න සර් ආකාර ලකුණු කරනවා. බලන්න peer බෝංචි. peer බෝංචි හරිනේ මේ පළතුරක් ආ එළවලු වර්ග එකක්. ආකාරනේ. ඔක වෙන ආකාරයක්. ඉස්සෙල්ලා අඹවලන්නේ දැන් peer. දැන් පුතාට තේරෙනවා ඉතුරු එහෙනම් peer කරවිල peer කැරට්. ඔතනක් තියෙනනේ දරුවනේ ආකාර 3ක් මේ 1 2 3. අන්න ආකාර අහන්නේ. ඔයිට වැඩි ආකාර නැහැ. peer එක ඔක්කොම ආකාර ගත්තා. අඹ එක කලින් ඔක්කොම ආකාර ගත්තා. දැන් ඔතන 3යි. ඔන්න මම මෙතෙන්ට 3ක් ගත්තා. දැන් පුතේ ආකාර ඔක්කොම බලන්න මේ දෙක එකට එකතු කරනවා. කීයද ආකාර? අපිට ඉන්නේ 3යි 3යි 6යි. ඔන්න උත්තරේ 6යි. මම අර ඉරි ටික ඔක්කොම එකට දාලා පෙන්නන්නම්. පුතා ඇඳපු සටහනේ ඇත්තේ ඔන්න ඔහොම. මේවට පාට වර්ග දෙකක් එහෙම ඕනේ නැහැ හොඳේ. ඕනනම් තේරුම් ගන්න එහෙම අඳින්න විභාගෙදී එහෙම කරන්න බෑ. මේ ඉරි ටික ටක් ගාලා ගහගෙන යනවා. ඔය 6ම ගහපුවම ගණන් කරගත්ත හැකි. දැන් පුතා ඇඳපු එකේ මෙහෙම තමයි ඇත්තේ. මම අර පැහැදිලිව අර වෙන වෙනම ඇඳේ. ඔය වෙන වෙනම අඳින්න යන්න එපා. මෙන්න මේක තමයි අවසානයේ අපිට එන්නේ. ඕනෝක තමයි ආකාර 6. දැන් දරුවනේ ඔන්න පිළිතුර 6යි. ඕකට පුතේ මේ ඔය වගේ ප්‍රශ්න විභාගයට ඇවිල්ලා තියෙනවා. ඕක ඇත්තටම මේ පොඩි පන්තිදී කියලා දෙන්න තියෙන හොඳම ක්‍රමය ඕක. කෙටිකම ඕකට හදන්න යන්න එපා. මොකද කෙටිකම ඕනනම් මට කියන්න පුළුවන් මේක මේවා වර්ග දෙක නම් මෙතන 3 නම් දෙවරක් 3 6යි කියලා ගන්න කියලා එහෙම. හොඳේ. එහෙම හදන්න යන්න එපා. මොකද මේවා පොඩි පොඩි වෙනස්කම් කරනවා තව. හරි. ඒ වෙනස්කමක් කරොත් එහෙම අපිට එහෙම උත්තර ලියන්න බැරි වෙනවා. මෙහෙම අඳුනගෙන ලියනවා ඇරෙන්න. මේවා රටා ඇත්තට මේ පුතේ උසස් පෙළ පන්තියේදී හම්බ වෙනවා මේ වගේ පිළියෙල කිරීම ගොඩක් තියෙනවා. ක්‍රමාරූපිත අංකණය කියලා වෙන කමෙන්ට් කරන උසස් පෙළදිත් ගණිතේට. ඉතින් මැදදිත් හම්බ වෙනවා පිළියෙල කිරීම කියලා පාඩමක් ගණිතේ මැද හරිය තිබුණා. දැන් නම් පොඩ්ඩක් සිලබස් එක අයින් කරලා ලොකු පන්තිවල. ඉතින් ඔය ඒවා දිගට හම්බ වෙන ඒවා ඒ අවබෝධයත් අරගෙන යන්න ඕන නිසා පුතා කෙටිකම වල යන්න එපා. මේක ලකුණු කරන්න තමයි පුරුදු වෙන්න ඕන. හොඳයි එහෙනම් අද රොච්චරයි ගොඩක් ස්තුතියි. අපි ආයෙ ගැටලුවකින් හම්බ වෙන්න සූදානම් වෙමු. මේ වගේ වර්ග එකිනෙකට වෙනස් වර්ග දිගටම මම කීපයක් මේ ඉදිරි දවස් කීපේ ඔයාලට ඉදිරිපත් කරනවා. ඒක තව විවිධ වර්ග තියෙනවා. බස්නායක සර්ගේ ඔන්ලයින් පන්ති සඳහා සහභාගී වීමට තිරේ දිස්වන අංකයට අමතන්න. දැනට 4 ශ්‍රේණියේ සිටින 2021 විභාගයට පෙනී සිටින ළමුන්. දැනට 3 ශ්‍රේණියේ සිටින 2022 විභාගයට පෙනී සිටින ළමුන් සඳහා ඔන්ලයින් පන්ති තිරේ දිස්වන අංකයට අමතා ලියාපදිංචි වන්න.